තම මන්ත්‍රී ධුරයේ සඳහා පත් කර ඇති පාර්ලිමේන්තු මන්ත්‍රී ජයන්ත කැටගොඩ මහතාගේ මන්ත්‍රී ධුරය අවලංගු කර සිය ධුරයේ යලි ලබා දෙන ලෙස සරත් ෆොන්සේකා මහතා පෙත්සමක් ඉදිරිපත් කළේ පසුගිය බදාදා දිනෙයි. ඔහු සිය පෙත්සමෙන් පාර්ලිමේන්තු මහලේ කම්වරයා මැතිවරණ කොමසාරිස්වරයා සහ නීතිපතිවරයා වගඋත්තරකරුවන් කර තිබුණා. පෙත්සම අද සලකා බැලූ අපියාචනා අධිකරණයේ මාර්තු 9 වනදා විභාග කිරීමට තීරණය කර ඇති අතර මැතිවරණ කොමසාරිස්වරයාට පාර්ලිමේන්තු මහලේ කම්වරයාට සහ පාර්ලිමේන්තු මන්ත්‍රී ජයන්ත කැටගොඩ මහතාට එදිනට අධිකරණයට කරුණු ඉදිරිපත් කරන ලෙස නොතිසිනිකුත් කර තිබෙනවා. අට අහිමි කරපු පාර්ලිමේන්තු ආසනයේ ඉල්ලලා අපි පෙත්සමක් ඉදිරිපත් කරා අභියාචන අධිකරණයට ඒක විභාග කිරීම ආරම්භ කරා. අධිකරණය ගැන අපට විශ්වාසය තියෙනවා. අපට 100%ක් විශ්වාසය අධිකරණය සාධාරණ ඉෂ්ට කරනවා කියලා. මට ඡන්දය දුන්න ලක්ෂ ගණන් කොළඹ ජනතාව ඒගොල්ලොන්ගේ බලාපොරොත්තුව ඉෂ්ට වෙලා සාධාරණය 9 වෙනිදා ඉෂ්ට වෙනවා කියලා අපිට විශ්වාසයි. ඔව් ඉදිරියේදී කරනවා. කලබල වෙන්න මට අදිසියක් නැහැ. අදිසි කට්ටිය කතා කරાવી මඩ ගහවි අපහාස කරાવી අපි බලා ඉන්නවා. ඒක තමයි නඩුව තියෙන්නේ.